තෙරුවන් සරණයි කියලා කියනවා. මම කියන්නේ දැන් අපි ගෙනාවා ඉස්සරලා ගෝඨාභය රාජපක්ෂලා මහින්ද රාජපක්ෂලා හොරකම් කෙරුවා කිව්වට පස්සේ මෛත්‍රීපාල සිරිසේන රනිලුයි දෙන්නා. ගෙනල්ලා මොකද්ද කියලා අපි කිව්වා, ඒ ගෙනල්ලා හිටන් යහපාලන ආණ්ඩුව වෙලාවේ හොරු අල්ලන්න ආවා. ඇවිල්ලා මොකද්ද කෙරුවේ? ඒ මිනිස්සුත් මහා බැංකුව හොරකම් කෙරුවා. මහා බැංකුව කැඩුවා. ඒ මහා බැංකුව කැඩුවා කිය කියා ඒක කිව්වා. ඊට පස්සේ ආවා අනුර කුමාර දිසානායක ආවා. දැන් ඇවිල්ලා මහින්දලා කරපුවයි ගෝඨාභයලා කරපුවයි හොරකම් කෙරුවා කිය කියා දැන් ඒ කට්ටිය FCID යනවා, අරක මේක යනවා, ගෙනියනවා. හැබැයි මම කියන්නේ මේ ඔක්කොම නවත්තලා හිටන් හරි යකෝ මේ රට හදපියව්. මේ රට හදලා ඉවර කරපියව්. මේ රට කවද්ද හදලා ඉවර කරන්නේ? මිනිස්සුන්ට යන්න එන්න පාරක් නෑ. ඈ කණ්ඩ බොණ්ඩ නෑ, බඩු මිල ඉහළ අහස උසට ගණන් ගිහින් ඈ මේ එහෙන් මෙහෙන් මිනිස්සුන්ට ජීවත් වෙන්න විදිහක් නෑ. මේක හදලා දියව්. හොරු පස්සේවත් අල්ලපියව් මේ රට හදලා ඉවර කරලා. ඒකයි මේ අපි මේ කියන්නේ රටේ ඉන්න කාලකන්ණි හැත්ත ඡන්ද දෙනවා, කව එකෙක් ගේනවා, ඌ කියනවා රට හදනවා, අනිකා කියනවා හොරු අල්ලනවා, අනිකා කියනවා හොරකම් කෙරුවා කියලා. මේක ඉක්මනට මේ රට හදලා දියව්. අපි මේකයි කියන්නේ.